චන්ද කාලිට හිටපු ගමන් ජාතිවාදී අවිස්සෙන හිතලා අවුස්ස. එදා ඉඳලා හැම මැතිවරණකදීම හැම ආණ්ඩුවක්ම ආණ්ඩු බලය ගණ්ඩ හදපුවා හැමෝම ජාතිවාදී පාවිච්චි කරා බලයට. දැනුත් එහෙම තමයි. දැන් අර 21 වෙනිදා පාස්කු ප්‍රහාරේ සාරාන්න අල්ලගෙන ඒකමතින් තමයි දැන් කට්ටිය ගොඩ යන්නේ. දැන් මේ දවස්වල තිබුණා 15 වෙනිදා ඉඳලා 25 වෙනිදා වෙනකන් භයානකයි. ආයෙ බොම්බ පුරනවා. කටකතාවක් කියන්නේ. කවුද මේව යවන්නේ? මේ දේශපාලන බංකොලොත් කණ්ඩායම මේවා පතුරවන. ඒකෙන් ලාභ පටු විදියට චන්දවාසී ගන්න. මේ අතරමං වෙච්ච නෞකාව හරි මගට ගෙනියන්න. අලුත් නායකත්වයක් බිහි කිරීම තුලින් අපේ රට ගොඩනගෙන අලුත් පරිච්ඡේදයක් ආරම්භ කරමු. මේ අතර ජාතික ජනබල වේගී ජනාධිපති අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතාගේ ජය තහවුරු කිරීමේ ජන රැලියක් හෝමාගමදී පැවැත්වුණා. වින්දනීය ජීවිතයක අපේක්ෂාව කලාකරුවන්ගෙන් ජනතාවට ආමන්ත්‍රණයක් යන තේමාවෙන් ජන නියමු කලාකරුවෝ එකමුතුවයි මේ සංවිධාන කර තිබුණේ. කලාකරුවන් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. එළවලු ගෝයින්ටත් දෙනවා. දැන් මොකද්ද ඒගොල්ලයි අපි අතර වෙනස? ඒගොල්ලෝ දෙන්නම් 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 කී කියා යනවා. දැන් මේ රැවටිල්ල තව දුරටත් මේ රටේ කරන්න ඉඩ දෙනවද නැද්ද කියන එක ඔළුව තියෙන මිනිස්සු හැටියට මේක තේරුම් ගන්න. අපි අධ්‍යාපනය හදනවා, අපි සංස්කෘතිය හදනවා, දුරනවා කරනවා. නමුත් ඒගොල්ලොත් අවුරුදු 10ක කාල පරාසයක් තිබ්බා. නමුත් අද පාසල් අධ්‍යාපනය පාසල වෙලා තියෙන තරංකාරීත්වයකට පත් වෙලා තියෙනවා. ඉතින් එවැනි අය මෙච්චර දවසක් කිව්වා කරේ නැහැ, දැන් කියනවා කරනවා කියලා. අරගොල්ලෝ මේ ඉන්න ගමන් කියනවා කරනවා කියලා. මොකද්ද මේ කතා? නොබියව නොවැම්බර් මාසේ ගිහිල්ලා මාලිමාව ඉදිරියෙන් කතිරේ ගසන්න